good morning travelers. ඔන්න අදත් ඔයාලට අලුත්ම විදිහේ වීඩියෝ එකක් ගෙන්න හදන්නේ. ඒ තමයි දියැල්ලකින් පල්ලයට බහින්න හදන්නේ රෝප් දාලා. මේ දියැල්ල කරදගොල්ල ඇල්ල. මේක තියෙන්නේ බදුල්ලිදන් වැල්ලවාය පාරේද්දි නිල්දිය පොකුණ තියෙන්නේ. නිල්දිය පොකුණට හැරෙන හන්දිය පොඩ්ඩක් පහු කරලා කිලෝමීටර් ක් විතර පල්ලයට එද්දි කරදගොල්ල 10 කණුව. 10 කණුව ගාව තියෙනවා රාවණ ඇඩ්වෙන්චර් පාක් කියලා කැම්ප් සයිට් එක. අන්න එයාලත් එක්ක තමයි මාද දියැල්ල බහින්න යන්නේ. ඉතින් අපි දියැල්ලෙන් බහින වීඩියෝ වලින් හම්බෙමු ඉස්සරහට. නිකන් මොන්නේ නෝනේ නේ මොකද වයිඩ් දාලා දෙන්නේ වයිඩ් ඉතින් මේ රාවණ ඇඩ්වෙන්චර් පාක් එකේ සේෆ්ටි නම් හොඳටම තියෙනවා. කියන හානස්, හෙල්මට්, සේෆ්ටි ජැකට් ඔක්කොම දාලා තමයි අපි වස්සන්නේ. පොඩි වැස්සකුත් යනවා. බලමු ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න පුළුවන් වේද කියලා. අනිත් අය නේ ඔක්කොම හානස් කිට් එක දාගත්තා. අර බහින්න කට්ටිය පල්ලයට
Hurry! Hari Nadun වැඩේ කොහොම හරි ඉවරක් කරා. Ravana Adventure Park එකේ මේ එක කැම්ප් සයිට් එකක්. ඉතින් මේ ටෙන්ට් ගහලා ඉතින් මේ වගේ දිගටම තියෙනවා පල්ලෙහාට. අර අතනින් තමයි අපි මේ ඇබ්සලින් කරේ පල්ලෙහා. ඉතින් අපි මේ යන්නේ ඊළඟ දියඇල්ල බලන්න. ඒ කියන්නේ අපි දැන් බැස්සේ අඩි 90කින් විතර. තව එකක් තියෙනවා අඩි 270ක් උස දියඇල්ල. කියන්නේ මේ දියඇල්ලෙම මේක කොටසක්. ඒක බලන්න තමයි මේ යන්නේ. කැම්ප් සයිට් එකෙන් වහිනින්ද බඩු ටික දැම්මා අපේ. දාලා අපි මේ පල්ලෙහාට බහිනවා. බලන්නකො මීමුරේ වගේ. ලස්සන වේ. ආරම ලස්සනයි. Sah වැස්සක් නැද දියඇල්ල පල්ලෙහාට වහින්නේ. ඒ බලන්න මේක තියෙන බෑවුම. තවල කෙනෙක් නම් ඉතින් කැලයක් ඇතුලේ යද්දී අනිවාර්යෙන් ඇස්සකට දෙවෙන්න ඕන. නැත්නම් ඉතින් තවල කෙනෙක් කියලා වැඩක් නැහැ. ඒක මාරම අත්දැකීමක්. සත්තු කෑ ගහනවා. කොහොමද මේ දියැල්ල? මේ යන්න ඉස්සරහා තනියෙන් යන්න ඕන. ඔයාලට පෙන්නන්න කුඹුක්
වලක් තියෙනවා වතුර පිටුව. නිල් පාටයි වතුර. මේක නෙමෙයි. ඔය වටේම තියෙන කුඹුක් ගස්. ඉන්නවා මම ඔයාලට දෙන්නන්න. කුඹුක් වල කොහොමද කියලා. වතුරක් පිට නැති එතන. ඒ දෙන්නේ කුඹුක් වල නිල් පාටයි වතුර. වටේම කුඹුක් ගස්. අපේ අය ඉන්නව එතන. අපි දැන් යන්නේ වරකාර වෝටර්ෆෝල් එක බලන්න. ඒ වරකාර වෝටර්ෆෝල් එක බලන්න යන අතරතුර ඔයගොල්ලන්ට හම්බ වෙනවා පරණ බදුළු පාර. මේක රාවණෑල්ලට එහෙන් තමයි වැටෙන්නේ. ඊළඟ අපේ රන්දෙනියෙන් තමයි මේක අවසන් වෙන්නේ. ඒ කියන්නේ මේක ඉස්සර අර මුතුන් මිත්තු ගිය පාරක්. තායි මේ රජකාලෙත් පාවිච්චි කරපු පාරක් තමයි මේ පරණ බදුළු පාර. ඔයගොල්ලන්ට ආවොත් බලන්න පුළුවන් මේක කොහොමද තියෙන්නේ. දැන් නම් පොඩ්ඩක් අර පස්සේම නාය ගිහිල්ලා නැහිලා තියෙන්නේ. නමුත් තාමත් තියෙනවා නටබු ගල් වලින් හදපු බෝක්කු. ඔයාලට බලා ගන්න පුළුවන් ආවොත් මේ ස්ථානේ. ඒ කියන්නේ මේ වරකා ඇල්ල බලන්න යද්දි තමයි මේක අහුවෙන්නේ නේද? වරකාර වෝටර්ෆෝල් එක බලන්න යද්දි තමයි මේක හම්බෙන්නේ. ඔව් ඒ කියන්නේ අපි ඇබ්සෙලින් කරපු පල්ලෙවල මේ දියැල් ඉඳන් වරකාරැල්ල මේ දියැල්ල බලන්න යද්දි තමයි මේක හම්බෙන්නේ. ඉතින් දැන් අපි මේ ඉන්නේ වරකාර කියන දියැල්ල උඩ. සෑහෙන උඩකින් ඉන්නේ. දියැල්ල දිගේ ගල් වලින් තමයි අපි නැග්ගේ. ඉතින් මේ දියැල්ල මේ පෝෂණය වෙන්නේ නමුණුකුල කඳු පන්තිය. ඒ පැත්තෙන් තමයි වතුර මේ හැදිලා එන්නේ. අපි ඇබ්සෙලින් කරේ කරනකොල්ල ගමේ පල්ලෙවල කියන දියැල්ල. ඉතින් මෙතෙන්ට මේ වරකාර දියැල්ලටත් එනවා නම් අනිවාර්යෙන් එන්න ඕනේ රාවණ ඇඩ්වෙන්චර් පාක්. ඒ කියන්නේ චාමර අයියා කන්ටැක්ට් කරගෙන තමයි මෙතෙන්ටත් එන්න ඕනේ. මාර සේව්. උතර ගයිඩ් කරන අයියා. මාර ලස්සන ඒවා වගේ පිටිපස්ස view එක. ඔන්න බලන්න. පෙළ ලෙස්සලා පල්ලෙහාට එන්න හදන්නේ වතුරට. බලන්න හොඳට ගයිඩ් කරන විදිය. Superb. Sip, sip. Mana hari?
කරන්න පස්සේ. ඉතින් ෂොට් එක කරේ. ඉතින් යාළුවනේ දියල්ලත් බහලා ඉවරයි. දැන් යනවා කැම්පස් එකේ බෝඩිමට. ඊට කැම්පස් එකේ ලෙක්චර්ස් මේ වගේම තව අලුත් වීඩියෝස් මම ඉස්සරහටත් ගේනවා. රාවණ ඇඩ්වෙන්චර් පාක් එකේ මේ එක දවසක් කැම්ප් කරන්නත් එන්න කිව්වා. ඒ වීඩියෝ දාන්නම් මම ඉස්සරහට. ඉතින් මේ වගේම අලුත් වීඩියෝස් වලින් ඉස්සරහටත් හම්බෙමු.